ගීතාවලිය පනස්වන පරිච්ඡේදය යෝග්‍ය පූජා ඔප්පු කිරීමට දිව්‍ය ආරාධනාව ආසබ්ගේ ගීතයකි දෙවියන් වහන්සේ ස්වාමි වූ දෙවියන් වහන්සේ කතා කරමින් නැගෙනහිර පටන් බස්නාහිර දක්වා පෘථුවියට හඬ ගැසූසේක අලංකාරයේ සම්පූර්ණත්වය වූ සියුන් හිසිට දෙවියන් වහන්සේ බැබළුසේක අපේ දෙවියන් වහන්සේ වඩිනසේක නිශ්ශබ්ද නොවනසේක උන්වහන්සේ ඉදිරියේහි ගින්නක් විනාශ කරන්නේය උන්වහන්සේ හාත්පසින්ද සැරකුණාටු අධිකවන්නේය උන්වහන්සේ තමන්ගේ සෙනඟ විනිශ්චය කරන පිණිස ඉහළ අහසටත් පෘථුවියටත් හඬ ගසනසේක पूजा කරුණකටගෙන මා සමග ගිවිසුමක් කළා වූ මාගේ ශුද්ධවන්තයන් මා වෙත රැස් කරව අහස උන්වහන්සේගේ ධර්මිෂ්ඨකම ප්‍රකාශ කරන්නේය මක්නිසාද දෙවියන් වහන්සේම විනිශ්චයකාරයානෝය එම්බා මාගේ සෙනගිනි අසව් මම කතා කරන්නෙමි එම්බා ඊශ්‍රායෙල් නුඹට විරුද්ධව සාක්ෂි දෙන්නෙමි මම දෙවියන් වහන්සේය එසේය නුඹේ දෙවියන් වහන්සේය නුඹේ පූජාගෙන නුඹට තරවටු නොකරන්නෙමි නුඹේ දවන පූජාද නිතර මා ඉදිරිහි තිබේ නුඹේ ගේන් ගුණෙක්වත් නුඹේ ගාල්වලින් එළුවන්වත් නොගන්නෙමි මක්නිසාද වනයේ සියලු සතුන් සහ දහස් ගණන් කඳුවල ගවයොත් මාගේය කඳුවල සියලු පක්ෂීන් දනිමි කිතේ වල් සත්තුද මාගේය මට බඩගිනි වී නම් නුඹට නොකියන්නේ මේ මක්නිසාද ලෝකයත් එහි පූර්ණකමත් මාගේය මම ගවමස් අනුභවයේ හෝ එළුලේ පානේ කෙරෙම්ද දෙවියන් වහන්සේට ස්තුතියාගිය පුතව මහෞත්මයානන්ට නුඹේ බාර ඉෂ්ට කරව තවත විපත දවසේදී මට ආඥා කරව මම නුඹ මුදා හරින්නේ මේ නුඹවට ගෞරව කරන්නෙහිය නමු දුෂ්ටයාට දෙවියන් වහන්සේ කතා කොට මාගේ පනත් ප්‍රකාශ කිරීමෙන් හෝ මාගේ ගිවිසුම නුඹේ කටට ගැනීමෙන් නුඹට කම් කිම්ද මක් නිසාද නුඹ ගුරුකම් ලැබීමට අප්‍රිය වන්නේය මාගේ වචනවලට පිටුපාන්නේය නුඹ සොරක දුටු කල ඔහු හා සමාගම් වුනේය කම මිච්ඡාචාරකයන් සමග කොටස්කාරයෙක් වූ වෙහිය නුඹේ කට නපුරට දී තිබේ නුඹේ දිවද රැවටිලියෝද නුඹ ඉඳගෙන නුඹේ සහෝදරයාට විරුද්ධව කතා කරෙහිය නුඹේම මෑණියන්ගේ පුත්‍රයාට විරුද්ධව කේලම් කියන්නේය මේවා නුඹ කෙලෙහිය මමද නිශ්ශබ්දව සිටීමේ මමත් සියලු ආකාරයෙන් නුඹට සමානයේ සිටුහිය එහෙත් නුඹට තරවටු කරන්නේ මේ නුඹේ ඇස් හමුවේ ඒවා පිළිවෙලින් තබන්නේ මේ කියනසේක දෙවියන් වහන්සේ සිහි නැති කරන්නේ මා විසින් ඉරණු නොලබන පිණිසත් ගලවන්ට කෙනෙක් නැති නොවන පිණිසත් මේ කල්පනා කරව ස්තුති පූජා කරන තැනැත්තේ මට ගෞරව කරයි සුවකී හැසිරීම හරි ලෙස පවත්වා ගන්නාට දෙවියන් වහන්සේගෙන් ලැබෙන ගැලවීම දක්වන්නේ මේ